සුබ දවසක් කියලා පිළිගන්නවා SL Online Bro Academy YouTube channel එකට මම අද ඔයාලට real method එකක් කියලා දෙනවා. මෙන්න මේ අලුතෙන් ආව brand new website එකක්. ඒ වගේම ඔයාලා ගොඩක් කට්ටිය දන්න YouTube Shorts. YouTube Shorts වලට monetization දෙනවද? එහෙම නැත්නම් YouTube Shorts වලින් earn කරන්නේ මොකද්ද? එහෙම නැත්නම් මොකද්ද මේ brand new website එක? මෙන්න මේ brand new website එක හරහා මම ඔයාලට මේ කියන method එක follow කරොත් ඔයාට අනිවාර්යෙන් දවසකට රුපියල් 7800ක් එහෙම නැත්නම් ඩොලර් 40ක් easily earn කරන්න පුළුවන්. ඒ නිසා මොනවා හරි වැඩක් තියෙනවා නම් ඔයාගේ මොනවා හරි mindset එකක් තියෙනවා නම් ඒ mindset එක අයින් කළා මේ වීඩියෝ එක බලන්න කියලා මුලින්ම ආරාධනා කරනවා. මොකද කියනවා නම් ඔයාට ගොඩක් දේවල් එහෙම නැත්නම් මෙන්න මේ brand new website එක ගැන එහෙම නැත්නම් shorts ගැන ගොඩක් දේවල් දන්න නැති ගොඩක් දේවල් ඔයාට මේ වීඩියෝ එක හරහා මම අද කියලා දෙන්න තීරණය කරා. මොකද කියනවා නම් එහෙම නැත්නම් SL Online Bro එහෙම නැත්නම් SL Online Bro Academy ගොඩක් කට්ටිය බිලිව් කරනවා. ඒ බිලිව් කරන එකට අනිවාර්යෙන් ඔයාලට බෙනිෆිට් එකක් තියෙන්න ඕන. ඒ වගේම තමයි මේ වීඩියෝ එහෙම නැත්නම් SL Online Bro ගේ වීඩියෝ එක පළවෙනි වතාවට නම් බලන්නේ අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. වීඩියෝ එක ඉවර වෙනකම් බලලා වීඩියෝ එක හොඳ නම් විතරක් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න. ඉස්සරහට මගෙත් එක්ක හිටියොත් ගමනක් තියෙනවා නම් විතරක්. ඒ වගේම මතක් කරන්න ඕනේ dropshipping master course එකට තව පැය 23ක් ඉතුරු වෙලා තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් විතරක්. මොකද මේ වෙද්දින් ගොඩක් කට්ටිය ගෙදර ඉන්නේ මෙලක් එහෙම නැත්නම් ඔයාගේ ඉන්කම් එක මේ වෙද්දින් drop වෙලා ඇති side income හදාගන්න මේක තමයි නියම time එක. ඔයා මොන job එක කරත් මොන තැනක හිටියත් ඔයාට කියලා ඉන්කම් එකක් එහෙම නැත්නම් සයිඩ් ඉන්කම් එකක් තියෙනවා කියන්නේ ලොකු වටිනාකමක් තියෙනවා. ඒ වටිනාකම නියමෙටම තේරෙලා ඇති මේ ටයිම් එක. මොකද මේ ටයිම් එකේ ගෙදර ඉන්නේ හොඳට priority එක දෙන්න drop shipping business එක කැමති නම් විතරක් මෙන්න මේ master course එකේ link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා discount එකක් දීලා තිබ්බා. ඒකේ තව පැය 23ක් තියෙනවා. පැය 23කින් discount එක expire වෙනවා. කැමති නම් ගිහිල්ලා ඔයාලට join වෙන්න පුළුවන්. join වෙන කට්ටිය හොඳට මතක තියාගන්න වැඩ කරන්න බලන්න join වෙන්න. මොකද මම ඔයාට එහෙම නැත්නම් ප්‍රොමිස් එකකුත් එක්කන් දෙන්නේ ඩ්‍රොප් shipping එකට එනවා නම් එහෙම නැත්නම් මාගෙත් එක්කන් එකතු වෙනවා නම් අනිවාර්යෙන් ඔයාව සක්සස් කරලා තමයි එළියට දාන්නේ. ඒ ප්‍රොමිසස් එක true කරන්න නම් ඔයා ඩ්‍රොප් shipping business එකට එනවා නම් වැඩ කරන්න බලන් ඉන්න අනිවාර්යෙන් ඔයාව සක්සස් කරනවා. කැමති කෙනෙකුට පුළුවන් මෙන්න මේ master course එකේ link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. මුලින්ම මතක් කරේ discount එකට තාම පැය 23යි තියෙන්නේ expire වෙනවා 23කින්. ඒදෙත් එක මොකද්ද මේ එහෙම නැත්නම් brand new website එක. brand new website එක ගැන කතා කරන්න ඉස්සරින් ඔයාට එහෙම නැත්නම් ඔයා ගොඩක් කට්ටිය මේ වෙද්දී shorts ගැන කතා කරද්දී shorts වලට monetization දෙනවද? එහෙම නැත්නම් shorts වලින් income එකක් කොහොමද generate කරන්නේ? හොඳට ඔයාගේ මේ ටික අහගන්න. එහෙම නැත්නම් ඔයා shorts කරනවා. shorts කරද්දී මගේ ඇත්තටම ගොඩක් කට්ටිය අහලා තිබුණා. ඒ නිසාම තමයි මේ වීඩියෝ එක කරන්න ප්‍රධානම reason එක. ඒ වගේම shorts වලට monetization දෙනවද? shorts ගැන කතා කරොත් normally මම shorts එහෙම නැත්නම් ඔයා කැමති එක shorts කියලා සයිට් කරොත් ලොකු views ප්‍රමාණයක් එනවා. shorts වලට monetization ලංකාවට තියෙනවද? ලංකාවේ shorts කරාට monetization නැහැ. reason එක තමයි monetization. එහෙම නැත්නම් තාම හරියට monetization තාම check කරන එක කට්ටිය කරේ fund එකක් දීලා එහෙම නැත්නම් reward එකක් තමයි මේ කට්ටිය monetization කියලා එහෙම නැත්නම් shorts කරන කට්ටියට දෙන්නේ. ඒ වගේම මෙන්න මේ countries වලට විතරයි shorts වලට මේ දවස්වල එහෙම නැත්නම් මේ තියෙන situation එකත් එක්ක මෙයාලගේ shorts වලට bonus එක මෙන්න මේ එහෙම නැත්නම් බ්‍රසීල්, ඉන්දියා, ඉන්දුනීසියා, ජපාන්, මෙක්සිකෝ, එහෙම නැත්නම් නයිජීරියා, රුසියා, සවුත් අප්‍රිකා, යුනයිටඩ් කින්ග්ඩම්, යුනයිටඩ් ස්ටේට්. මෙන්න මේ countries වලට විතරයි shorts වලට monetization. එහෙම නැත්නම් මේ කට්ටිය monetization එහෙම නැත්නම් ad revenue එකක් නෙමෙයි දෙන්නේ. ඒ කට්ටිය bonus එකක් විදිහට තමයි declare කරන්නේ. හැබැයි නමුත් shorts වලින් earn කරන්න පුළුවන්. හොඳට mindset එකකින් අහගන්න මේ වීඩියෝ එක. එහෙම නැත්නම් බලන්න shorts වලින් කොහොමද earn කරන්නේ. shorts වලින් earn කරන මේ method එක අනිවාර්යෙන් අද ඉඳන් හරියට use කරලා බලන්න ඔයාට earning එකක් අනිවාර්යෙන් ඔයාට දවසකට ඩොලර් 40ක් earn කරනවා කියන්නේ nothing වෙනවා. මම දන්නවා මොකද YouTube එකේ powerful එක. YouTube එකේ powerful එක දන්නා වගේම ඔයා ගිහිල්ලා shorts එහෙම නැත්නම් shorts වල income එක ගත්තාම එහෙම නැත්නම් income එක ගැන කතා කරන්න ඕනේ නැහැ. මොකද ලංකාවේ කෙනෙක් මේ වීඩියෝ එක බලනවා නම් අපිට shorts වලින් income එකක් එහෙම නැත්නම් ad revenue එකක් එන්නේ නැහැ. bonus එකක්වත් අපිට එන්නේ නැහැ. ad revenue එකක් ගැන කතා කරන්න ඉස්සරි කතා කරනවා වගේම YouTube එක කියන්නේ AdSense විතරක් නෙමෙයි මම හැමදාම කියනවා YouTube එක කියන්නේ AdSense විතරක් නෙමෙයි. AdSense කියන්නේ එක income එකක් විතරයි YouTube එකේ තියෙන. YouTube එකේ තියෙනවා income streams. එහෙම නැත්නම් income stream ගොඩක් තියෙනවා. ඒකත් එක්කම පළවෙනියටම ආයෙන්න YouTube එකට. YouTube එකට ඇවිල්ලා fitness කියන niche එක බලන්න. fitness කියන niche එකට ඔයා ගිහිල්ලා බලන්න. ඔයාම තේරුම් ගන්න මෙන්න මේකට කොච්චර views ප්‍රමාණයක් එනවද? කොච්චර shorts වලට videos එහෙම නැත්නම් shorts වලට ලොකු views ප්‍රමාණයක් එනවා.
ඒ views වලින් කොහොමද ප්‍රයෝජනෙ ගන්න. මම හැමදාම කියන දේ නිතර කියන්නේ නැහැ. ඔයාලා එහෙම නැත්නම් ඕනනම් ඔයාලට ඒක prove කරගන්න ඕනේ නම් එහෙම නැත්නම් මෙන්න මේක ගිහිල්ලා බලන්න මේකට දාන videos වලට කොහොමද views එන්නේ කියලා. ඔයාම ගිහිල්ලා බලන්න මෙන්න channel එක. මේ විදිහට බලන්න එහෙම නැත්නම් ඔයාලට shorts කියලා ගහුවට පස්සේ ලොකු channel ප්‍රමාණයක් එනවා. ඒ channel වල තියෙන videos වලට ඔයා බලන්න ගිහිල්ලා කොච්චර ලොකු views ප්‍රමාණයක් එනවා. views එනවා okay. ඔයාලම මම brand new website එකක් කියලා දෙනවා. brand new website එක use කරන්න shorts එකක් competition එකක් දෙන්න ගියද්දී ඔයා ගිහිල්ලා YouTube එකේ එහෙම නැත්නම් shorts video එකක් හදන්න යද්දී ඔයා ගිහිල්ලා Google එකේ නිකම්ම normal search කරලා බලන්න animation එහෙම නැත්නම් fitness images animations එහෙම නැත්නම් gift ඔයාලට ගිහිල්ලා බලුවන් පස්සේ මෙන්න මෙතන gift කියලා filter කරන්න පුළුවන් animation වලට එහෙම නැත්නම් මෙන්න මේ විදිහට images තියෙනවා animation එහෙම නැත්නම් gift images තියෙනවා gift images වලින් ලොකු match එකක් ගන්න පුළුවන් මොකද ගොඩක් කට්ටිය කැමති ඒ වගේ එකක් බලන්න මොකද කියනවා නම් ඔයා ගියා ඔයාට තියෙන්නේ මේ වගේ image එක download කරගන්න පුළුවන් ඒවට මේ වගේ image එකක් ඔයා download කරගන්න මේ වගේ image එකක් download කරගෙන එන්න ඔයා Canva එකට Canva එකේ ඔයාට අලුතෙන්ම කියලා දෙන්න ඕනේ නැහැ නේ වීඩියෝස් හදන්න එහෙම නැත්නම් Canva එකේ වීඩියෝස් හදන එක මහා ලොකු දෙයක් නෙමෙයි. Canva එකට මෙන්න මේ එහෙම නැත්නම් ඔය animation එක download කරගෙන animation එක මේ විදිහට upload කරන්න. වීඩියෝ එක විනාඩියට වඩා අඩු නම් කොහොමවත් ඔය source එක අවුලන්නේ නැහැ. ඔය download කරගන්න. ඒ දෙත් එක shorts එක විනාඩියට වඩා අඩුයි. මෙන්න මේ විදිහට ඔයාලා හදන්න පුළුවන්. මෙන්න මේකේ එහෙම නැත්නම් ඔයාලට වෙනවා ඉතින් element වල මම දාලා තියෙන වෙන මොකුත් නෙමෙයි. මෙන්න මෙතන graphic තියෙනවා. මේ ඔක්කොම තියෙනවා. ඔයාලට use කරන්න පුළුවන්. ඔයාලට use කරලා මේ වගේ වීඩියෝ එකක් ඔයා create කරගන්න. වීඩියෝ එකක් create කරගෙන ඔයා කොහොටද දෙන්න ඕන? ඔයාලම කිව්වා brand new website එකක් තියෙනවා මේ website එක කරා earn කරන්න පුළුවන්. මොකක්ද මේ brand new website එක? අපි කතා කරමු මේ වෙද්දින් ඔයා එහෙම නැත්නම් ගිහිල්ලා ඔයා දැන් වීඩියෝ එක හදන්න වීඩියෝ එක හදලා එහෙම නැත්නම් shorts වලින් අපි match එක ගහන්න යන්නේ. ඔයා මම කියන දේ හරියට කරලා බලන්න. හරියටම income එකේ. මතක් කරන්න ඕන drop shipping master course එකට පැය 23ක තාම discount එක තියෙනවා. තාම expire වෙලා නැහැ. ඒ වගේම කවුරු හරි කැමති නම් YouTube එකෙන් earn කරන්න. YouTube එක තමයි මගේ පළවෙනි recommendation එක earn කරනවා නම් online marketer කෙනෙක් විදිහට එහෙම නැත්නම් online earn කරන්න එනවා නම් කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ YouTube master course ඒ link එක මේ video එකේ description එකේ තියෙනවා කැමති කෙනෙකුට ගිහිල්ලා join වෙන්න පුළුවන් ඒ වගේම තමයි මගේ දෙවෙනි recommendation එක තමයි selling drop shipping business එක තමයි ඔයාලට drop shipping business එක මේ දවස්වල නම් ඇත්තටම මාරම sale එකක් එනවා ඇයිද දන්නේ sale වෙනවා හිතා ගන්න බැරි විදිහට කැමති කෙනෙකුට පුළුවන් මෙන්න මේ drop shipping master course එකේ link එක මේ video එකේ description එකේ තියෙනවා ඒ වගේම තමයි මගේ තුන්වෙනි recommendation එක තමයි affiliate marketing කරන method එකක් විදිහට social media marketing ඔයාගේ Facebook account එක හරහා කොහොමද සල්ලි හොයන්නේ එහෙම නැත්නම් ඔයාගේ Instagram account එක හරහා කොහොමද සල්ලි හොයන්නේ A to Z මම කියලා දෙන්නම් කැමති නම් විතරක් ඒ දෙත් එක්කන් ඊළඟ step එක freelancer කියන්නේ ඔය freelancer business එක කියන්නේ ලොකුවට විහිදුණු business එකක් අපි කතා කරමු freelancer ඊළඟ step එක තියන්න ඉස්සරින් කැමති කට්ටිය freelancer වැඩ කරන්න කැමති කට්ටිය ඇවිල්ලා මමත් freelancer කෙනෙක් මොකද මම මේ YouTube channel එකක් කරනවා කියන මම freelancer කෙනෙක් එහෙම නැත්නම් මම affiliate marketing කරනවා කියන මම freelancer කෙනෙක් අපි කතා කරමු freelancer කියන්නේ ලොකු subject එකක් ඒ වගේම කැමති නම් මෙන්න මේ එහෙම නැත්නම් graphic designing වල ඔයාගේ skill එක හදාලා තියාගන්න මොකද ඕන පැත්තකින් ඔයාලට match එක ගහන්න පුළුවන් වෙයි. මෙන්න මේ graphic designing course එකේ එහෙම නැත්නම් Photoshop master course එකේ ඒ වගේම මේ master course හතරම link එක මේ video එකේ description එකේ තියෙනවා. කැමති නම් විතරක් වැඩ කරන්න පුළුවන් නම් විතරක් join වෙන්න. වැඩ කරන ඕනම කෙනෙකුගේ income එක මම හදනවා. ඒ guarantee එකත් එක්කම මගේ WhatsApp number එකත් එක්කම තමයි ඔයාලට මෙන්න මේ master courses ටික දෙන්නේ. ඇත්තටම මොකද්ද මේ brand new? එහෙම නැත්නම් මොකද්ද මේ website එක? මේ website එකේ නම තමයි ගොඩක් කට්ටිය අහලා ඇති health market. ගොඩක් කට්ටියන්ට මේ health market එකේ ප්‍රශ්න ටිකක් තිබුණා. මොකද්ද මේකේ තිබුණු ප්‍රශ්න? ඔයාලට තියෙන ප්‍රශ්න එහෙම නැත්නම් මෙන්න මේකේ තියෙනවා health related එහෙම නැත්නම් product, physical product. physical product වගේ මෙන්න මෙතනින් offers කියන තැනින් ගියාට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ categories තියෙනවා. ඒ කියන්නේ ඔයාලට පුළුවන් health එක. ඒ කියන්නේ ගොඩක් මෙතන තියෙන health product. මේ එහෙම නැත්නම් health market එකේ තියෙනවා මෙන්න මෙතන product. ඔයාලට කැමති product එකක් ඔයාලට මේකෙන් තෝරගන්න පුළුවන්. skin care නම් skin care ඔයාලට කැමති product එකක් මෙන්න මෙතන මේ විදිහට තියෙනවා. ඔයාලට ඒක තෝරගන්න පුළුවන්. එහෙම නැත්නම් weight loss නම් weight loss. ඕන product එකක් මේකේ high quality product එකක් තියෙනවා. product එක ඕකේ. ඔයාලට කැමති product එකක ඔයාලට කියවන එහෙම නැත්නම් මෙන්න මේ CPA එහෙම නැත්නම් cost per action. ඒ කියන්නේ ඔයාගේ මෙන්න මේ product එක promote කරලා ඒක එහෙම නැත්නම් ඔයාගේ මෙන්න මේ product එක හරහා ඔයාගේ link එක හරහා buy කරාට පස්සේ ඔයාට ගෙවන ගාන තමයි මේ තියෙන්නේ. ඔයාට පේනවා ඇති
$45යි $30යි මේකේ 150යි ඒ වගේම $45යි මේකේ 150යි ඒ විදිහට තමයි ඔයාගේ ප්‍රොඩක්ට් එකට ගෙවන්නේ. ඒ වගේම තමයි එහෙම නැත්නම් මෙන්න මේකේ එහෙම නැත්නම් pay out method එක. ඔයාලට පුළුවන් මෙන්න මෙතන එහෙම නැත්නම් account එකේ තියෙන මෙන්න මෙතන billing කියන section එකට යන්න. billing කියන section එකට ගියාට පස්සේ ඔයාලට පේනවා ඉතින් එහෙම නැත්නම් මෙන්න මේකේ තියෙනවා bank transfer එහෙම නැත්නම් payne එකට ගන්න පුළුවන් check එකක් විදිහට ගන්න පුළුවන් x කියලා ගන්න පුළුවන් wire transfer තියෙනවා. එතකොට option එක ඕකනේ. ඔයාට ඕන බැංක් එකකට මේක ගන්න පුළුවන්. ඔයාගේ බැංක් account එකට ගන්න පුළුවන්. normally මම නම් බැංක් account එකට ගන්නවා. මොකද fine එකට දාලා ආයෙ ගන්නක් ගෙන්න නැවත cost එක double වෙනවා. මොකද fine එකේ withdrawal fee එකත් අපි ගෙවන්න ඕන. ඒ දෙත් එකෙන් ඔයාට බැංක් එකට මේකෙන් direct ගන්න පුළුවන්. direct ගන්න පුළුවන් නම් ඔයාට කැමති offer එක. එහෙම ඔයාට කැමති offer එක අපි කියමුකෝ මෙන්න මේ offer එක. එහෙම නැත්නම් මෙතන $45 කියනවා. මේ offer එක නම් ඔයාට තියෙන මෙන්න මෙතන උඩ click කරන්න. click කරපු ගමන් මෙන්න මෙතනට එනවා. මෙන්න මෙතන තියෙනවා ඔයාගේ affiliate link. affiliate link එක අරගෙන ඔයාගේ shorts මම හරියට කියනකට කරලා බලන්න කරන්න පුළුවන් නිසා කරන නිසායි කියන්නේ ගොඩක් කට්ටියට තියෙන ප්‍රශ්න මම කරනවද නැද්ද කරනවා ඒ කියන්නේ ඔයාට ගොඩක් දේවල් ඉන්ටර්නෙට් එහෙම නැත්නම් ඔන්ලයින් වල ගොඩක් දේවල් තියෙනවා ඔයාලා දන්නේ නැති ඒදෙත් එක්ක මෙන්න මේ විදිහට කොපි කරගත්තා කොපි කරගෙන එහෙම නැත්නම් ඔයාගේ shorts වීඩියෝ එක ඔයා ක්‍රියේට් කරන්න Canva හරහා Canva කියලා කතන්දරයක් නැහැ VSDC එකකිනුත් ක්‍රියේට් කරන්න පුළුවන් shorts වීඩියෝ Canva එකේ lazy ඒදෙත් එක්ක මෙන්න මෙතනින් Canva එකෙන් ක්‍රියේට් කරගන්න වීඩියෝ එක ඔයාගේ channel එකට අප්ලෝඩ් කරන්න channel එකට අප්ලෝඩ් කරලා ඔයාගේ shorts වල වීඩියෝ වල description එකේ ඔයා දාන්න වීඩියෝ description එක දැම්මට පස්සේ ඔයාට automatically sale generate වෙනවා වීඩියෝ එහෙම නැත්නම් ඔයා කවුරු හරි YouTube එක ගැන දන්නේ නැත්නම් ඔයාට දීලා තියෙන opportunity A to Z එහෙම නැත්නම් YouTube එකේ කොහොමද ඔයාගේ channel එක grow කරන්නේ channel එක හදන්නේ කොහොමද ඔයා YouTube එකෙන් success වෙන්නේ කියන දේ තමයි මෙන්න මේ YouTube master course එක දීලා තියෙන්නේ YouTube එක කියන්නේ income sources මාරම ගොඩක් තියෙන තැන. ඒ දෙත් එකක් YouTube එක ගැන දන්නේ නැත්නම් ඔයාලට ගිහිල්ලා මෙන්න දින master course එකට ඔයාලට join වෙන්න පුළුවන් lifetime support එකත් එක්ක ඔයා YouTube එකෙන් earn කරන තැනට එනකම් මම ඔයත් එක්කන් ඉන්නවා. ඔයා earn කරාට පස්සේ ඔයාට මාව ලියු කරලා ගියත් ගැටලුවක් නැහැ. මොකද ඔයාට carry එක ඔයාට හදාගන්න පුළුවන්. ඒ දෙත් එකක් ඔයා earn කරන ගමන් මම YouTube එකවත් එක්කන් ඉන්නවා. කැමති කෙනෙකුට විතරයි. ඒ වගේම කැමති නම් මෙන්න මේ master course හතරෙම link එක මේ වීඩියෝ එකේ description එකේ දෙනවා. කැමති නම් ඔයාලට පුළුවන් join වෙන්න. ඒ වගේම මම කිව්ව method එක ඔයා හරියට දවස් 20ක් practice කරලා බලන්න අනිවාර්යෙන් ඔයාලට sale වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ YouTube එකේ තියෙනවා rhythm එකක්. ඒ rhythm එකට වැඩි කරනොත් අනිවාර්යෙන් YouTube එක වගේ තැනක් නැහැ sales ගන්න affiliate marketing වල. YouTube එක තමයි පළවෙනි තැන sales ගන්න affiliate marketing වල. ඒ දෙත් එකක් ඔයාලට පුළුවන් YouTube එකත් එක්ක ඒ වගේ ලොකු දෙයක් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකේ තව ඔයාලට මොනවා හරි පැටලි සහගත තැනක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න පුළුවන් උපරිමයට try කරනවා. ඔයාගේ කමෙන්ට් එකට reply එකක් දෙන්න. ඔයා එහෙම නැත්නම් මම reply එක දුන්නට පස්සේ අනිවාර්යෙන් ඔයා ගිහිල්ලා බලන්න ඕනේ notification එකක් ඒ reply එක දුන්න වෙලාවේ. ඒ වගේම ගිහිල්ලා මෙන්න මේ health market එකත් එක්කම වැඩ කරන්න ඇත්තටම සුපිරි match එකක් ගන්න පුළුවන් තැන. ඒ කියන්නේ මේ වගේ තැන් තියෙනවා ඉස්සරහටත් මම කියලා දෙන්නම්. ඒ දෙත් එක්ක වීඩියෝ එක හොඳ නම් දැන් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම අදට ගිහිල්ලා එන්නම් පරිස්සමෙන් ඉන්න.